ඕනෑම පුද්ගලයෙක්, කාන්තාව වෙන්න පුළුවන්, පිරිමි වෙන්න පුළුවන්, තරුණ වියේ සිට වැඩිහිටි වියටත්, වැඩිහිටි වියේ සිට මහලු වියටත් යනකොට අපේ ශරීරයේ සිදුවෙන වෙනස් වීම් රාශියක් තියෙනවා. මේ වෙනස් වීම් එක්ක අපි විවිධ ලෙඩ රෝග වලට මුහුණ දෙනවා. ඉතින් මේ ලෙඩ රෝග වලින් වැළකෙන්න අපි බෙහෙත් බොන්න හරි අකමැතියි. අපේ නිරෝගීකම කියන එක අපිට පවත්වාගෙන යන්න ඩේලි රූටින් එකක් විදිහට යම් කිසි දෙයක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ඉතාමත් හොඳයි. ඉතින් ඒ විදිහට හඳුන්වා දෙන නිෂ්පාදනයක් තමයි මේ අශ්වගන්ධ ඉඟිනි මිල්ක් පවුඩර් කියලා කියන්නේ. විශේෂයෙන්ම මේක හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එකක්. හන්දිපත් ආශ්‍රිතව වේදනාව වැඩි, විශේෂයෙන්ම වැඩිහිටි සහ මහලු වියේ ඉන්න පුද්ගලයන්ට, ඒ වගේම රැකියාවල නියුතු වෙලා ඉන්න, ඒ වගේම විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ නිරත වෙලා ඉන්න තරුණ වැඩිහිටි ඔබ සියලු දෙනාටම මේක පාවිච්චි කරන්න පුළුවන්. රැකියාව ආශ්‍රිතව ඇතිවෙන්නා වූ කායික සහ මානසික විඩාව දුරු කරගන්නත් මෙයින් ඔබට හැකියාවක් ලැබෙනවා. මේක ඉතාමත් ගුණයි. මොකද අපි විශේෂයෙන්ම පර්යේෂණාත්මකව තහවුරු කරලා තියෙනවා. ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව අශ්වගන්ධ සහ ඉඟිනි කියලා කියන්නේ ඉතාමත් හොඳ ඖෂධීය ශාක. මේ ශාක නිස්සාරක යොදාගෙන තමයි මේ අශ්වගන්ධ ඉඟිනි මිල්ක් පවුඩර් එක හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එකක් විදිහට ඔබ වෙතට එන්නේ. ඉතින් මේක ඩේලි යූස් කරන්න පුළුවන්. දිනපතා පාවිච්චියේදී විශේෂයෙන්ම වැඩිහිටි සහ මහලු කියන පිරිස අපි හයිලයිට් කරලා දක්වනවා. මොකද ඒ කට්ටියට තමයි මේ ශාරීරික ආබාධ නිතර නිතර ඇති වෙන්නේ. හන්දිපත් රුදා නිතර නිතර ඇති වෙන්නේ. ඉතින් ඔබේ නිවසෙත් ඉන්නවා නම් වැඩිහිටි සහ මහලු වියේ ඉන්න කෙනෙක්, ඔබටත් මේක පාවිච්චි කරලා අත්දැකීම ගන්න පුළුවන්. විශේෂයෙන්ම පානයකට ඒ වගේ දෙයක් කරන්න පුළුවන්ද කියලා ඔබට හිතෙන්නට පුළුවන්. ඔව්, ඇත්තටම ශක්ති ජනක පානයකින් ඔබේ ශාරීරික ශක්තිය වැඩි දියුණු කරනවා වගේම ඔබේ මානසික ශක්තියත් වැඩි කරන්නට පුළුවන්. ඉතින් ඔබත් අදම මේ නිෂ්පාදනය පාවිච්චි කරන්න. ඔබේ නිවසේ වැඩිහිටි මහලු අය ඉන්නවා නම් ඒ අයටත් හඳුන්වලා දෙන්න. ඔබ සියලු දෙනාටම මේකෙන් අපේ ශරීරයට ලැබෙන සැබෑ වෙනස අත්විඳින්නට පුළුවන්. ඉතින් මේ කියන හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එක හදන්න විශේෂයෙන්ම අශ්වගන්ධ, ඉඟිනි, කොකෝවා පවුඩර් සහ ස්වභාවික ප්‍රෝටීන පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේවයින් අපේ ශරීරයට අවශ්‍ය බලය, ජවය, ශක්තිය, ප්‍රතිශක්තිය මේ සියල්ලම ලබා දෙනවා. ඒත් එක්කම අපිට ලෙඩ ඇතිවීමේ අවදානමෙන් අපිව මුදවා ගන්නත් හැකියාවක් තියෙනවා මේ ප්‍රතිශක්තිය වර්ධනය කරන නිසා. ඒ විතරක් නෙවෙයි, විශේෂයෙන්ම ෆිසිකලි ඔබේ කායික ශක්තිය වැඩි කරන්න, ඒ වගේම මානසික ශක්තිය වැඩි කරන්න ඉතාමත් හොඳ හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එකක් තමයි අශ්වගන්ධ ඉඟිනි මිල්ක් පවුඩර් එක කියලා කියන්නේ. ඉතින් දිනපතා පාවිච්චි කරන්නටත් ඔබට හැකියාවක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔබේ ප්‍රතිශක්තිය වැඩි දියුණු වෙනවා කියලා කියන්නේ ඔබේ ජීවිත කාලය, ආයු කාලය වැඩි දියුණු කරගන්නටත් හැකියාවක් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම තේ එකක්, කිරි තේ එකක් වෙනුවට මේ හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එක ඔබට දිනපතා පාවිච්චි කරන්නට හැකියාවක් තියෙනවා. කොකෝ පවුඩර් ඔබ දන්නවා ඉතාමත් හොඳ ස්වීට්නර් එකක්, ස්වභාවික. ඉතින් ඔබට ෂුගර් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නෙත් නැහැ. ඒ හින්දාම අපේ ශරීරයට වැළඳෙන්නා වූ ලෙඩ රෝග රාශියකින් ඔබට වැළකෙන්නටත් හැකියාවක් තියෙනවා. ඉතින් ඔබත් මේ අශ්වගන්ධ ඉඟිනි මිල්ක් පවුඩර් එක හර්බල් ෆුඩ් සප්ලිමන්ට් එකක් විදිහට පාවිච්චි කරන්න. ඔබට තේරේවි ඔබේ ශරීරයේ තියෙන ලෙඩ රෝග බැහැර වෙලා ගිහිල්ලා ඔබේ ශක්තිය වර්ධනය වෙලා මානසිකව ඔබට සැලසෙන සුවය. ඉතින් මේ සුවය අත්විඳින්න කියලා ආරාධනා කරනවා මේ නිෂ්පාදනය පාවිච්චි කරලා.